තව එකක් තියෙනවා මරණය ගැන. මේ මේ ගෑණි මළාලු එකෙක්ගේ. ගෑණි මැරිලා පාංශකූලේට දැන් මිනිය ගේ ඇතුලේ තිබුණා. පාංශකූලේට එළියට ගන්නකොට මිනි පෙට්ටිය උළු අස්සේ වැදිලා බිම වැටුණාලු. අර මිනි පෙට්ටිය කරගහනේ උන් බීලා ඉඳලා පෙට්ටිය බිම වැටලා ගෑණිට ආයි පණ ආවලු. ගෑණිට ආයි පණ ඇවිල්ලා දැන් මාර වැඩේ. ඉතින් ගමේ මිනිසුන්ටත් හරි සතුටුයි. ගෑණිව ආයි මිනිහට බාර දීලා ගමේ උන් ගියාලු. ආයි ඉතින් ගෑණි මිනිහයි ඔහොම දිවි ගෙවලා ආයි අවුරුදු කීපයකට පස්සේ ගෑණි මළාලු. ඊට පස්සේ එදත් ඔය වගේ මේ ගේ ඇතුලේ තිබිලා මිනි පෙට්ටිය එළියට ගන්නකොට ගමේ උන් එදා වගේම බීලා ඇවිල්ලා පෙට්ටියට කර තියනකොට මිනිහා කියනවලු බලාගෙන අය උළු අස්සේ. ඊපස්සේ වදී බලන්න.